රෙකෝඩිං ආර්ට් ගැන ඉගෙන ගන්න. මික්සිං මාස්ටරිං ගැන හරියට දැනගන්න. රෙකෝඩිං සෙෂන්ස් වල අත්දැකීම විඳගන්න. සවුන්ඩ් ටෙක්නොලොජි ගැන මුලින්දන් දැනගන්න. හෝම් ස්ටුඩියෝ එකක් හදාගන්න. ෆෝන් එකෙන් ටැබ් එකෙන් මියුසික් හදන්න ඉගෙන ගන්න. ගෙදර දොරේ ඕඩියෝ එක්විප්මන්ට් ගැන හරියට දැනගන්න. සවුන්ඩ්ස් ගැන හැම දෙයක්ම ඉගෙන ගන්න. Sense Music Studio YouTube channel එක අදම subscribe කරන්න.